ආයුබෝවන් කියලා පිළිගන්නවා A9 Tech YouTube නාලිකාවට. අද මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි පවත්වන ඔන්ලයින් බතික් පාඨමාලාව පිළිබඳව. මොකද බොහෝ දෙනෙක් දැනටමත් විමසීම් සිද්ධ කරනවා මේ බතික් පාඨමාලාව කොහොමද පවත්වන්නේ? මොකක්ද අන්තර්ගතය අනිත් බතික් පාඨමාලාවන් එක්ක තියෙන වෙනස්කම් මොනවද කියන එක පිළිබඳව. ඉතින් මේ පිළිබඳව සවිස්තරාත්මක වීඩියෝ එකක් ගෙනාවොත් හොඳයි කියලා හිතුණා. ඒ නිසා තමයි මම මේ වීඩියෝ එක ඔය කට්ටියට ගේන්නට හේතුව උනේ. ඉතින් අපේ බතික් පාඨමාලාවේ විශේෂත්වය තමයි ඔය කට්ටිය දන්නවා per mix තාක්ෂණය reactive die සඳහා භාවිත කරන ජපන් තාක්ෂණයක්. ඉතින් මේ තාක්ෂණය පළවෙනි වතාවට ලංකාවේ බතික් පාඨමාලාවක් හරහා ගෙන එන්නේ A9 Tech එකේ ඔන්ලයින් බතික් පාඨමාලාව හරහා. ඉතින් reactive die වලින් tie and die එකක් Java එකක් කරන්න ගියාම බොහෝ දෙනා විවිධ ගැටලු වලට මුහුණ පෑමක් සිද්ධ වෙනවා. නැත්නම් ලංකාවේ තියෙන අනෙකුත් තාක්ෂණ වලින් කරාම මේ ෆැබ්‍රික් පේන්ට් එකක් කරා වගේ එකම දිශාවක නැත්නම් රෙද්ද එකම පැත්තක විතරක් මේ Java නිර්මාණ සිදු කිරීමේ හැකියාවක් තියෙනවා. රෙද්ද දෙපැත්තටම ඒකාකාරීව වර්ණ විහිදී යාමක් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් මේ වගේ තාක්ෂණික ගැටලු මගවා හරවා ගනිමින් කොහොමද නිවැරදිව Java නිර්මාණ සිද්ධ කරන්නේ සාම්ප්‍රදායික ක්‍රම භාවිතා කරමින් කියන එක පිළිබඳව ඉතින් per mix තාක්ෂණය ඔස්සේ කොහොමද කරන්නේ කියන එක පිළිබඳව හඳුන්වා දුන්නේ A9 Tech online බතික් පාඨමාලාව. ඉතින් මේ වගේම තමයි wet die එක. wet die එකේ අපිට හයිඩ්‍රෝ එක සවුත් වුණාම කොහොමද මේ හයිඩ්‍රෝ එක සවුත් වුණ නිර්මාණයක් නැවත යථා තත්ත්වයට පත් කරගන්නේ කියන තාක්ෂණ වේදය අරන් ආවේ අපේ බතික් පාඨමාලාව හරහා. ඉතින් මෙන්න මේ වගේ සැඟවුණු තාක්ෂණික ඥානය ඔබ වෙත ගෙන ආපු එකම බතික් පාඨමාලාව විදිහට ඔන්ලයින් බතික් පාඨමාලාව හඳුන්වා දෙන්නට පුළුවන්. ඒ වගේම තමයි මෙතෙක් පාඨමාලාවක් තුළ සිදු නොකරන අපගේ පාඨමාලාවේ පමණක් සිදු කරන දෙයක් තමයි බතික් රෙසිපීස්. ඒ කියන්නේ ලංකාව පුරා විසිරී තිබෙන ඒ වගේම ලෝකෙ පුරා විසිරී තිබෙන බතික් රෙසිපීන් සියල්ලක්ම අපේ බතික් පාඨමාලාව හරහා සිද්ධ කරනවා. ඒ කියන්නේ මේ දින 15 තුළ සිද්ධ කරන ප්‍රායෝගික බතික් පාඨමාලාව තුළදී ඔය කට්ටියට ඩයි රෙසිපීස් එහෙම නැත්නම් reactive die ක්‍රමෙන් die recipes 14කට ආසන්න සංඛ්‍යාවකුත් wet die වලින් recipes 5කට ආසන්න සංඛ්‍යාවකුත් naphtol die recipes 4කට ආසන්න සංඛ්‍යාවකුත් මේ පාඨමාලාව හරහා ඔය කට්ටියට online ඉගෙන ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේ recipe ප්‍රායෝගිකව ඔය කට්ටියට අත්දැකීමේ හැකියාවක් තියෙනවා. මොකද ඔය කට්ටිය අපේ පන්තිය තුළදී ප්‍රායෝගික ක්‍රියාකාරකම් සිද්ධ කරන නිසා. ඉතින් මේ හේතුවෙන් ඔය කට්ටියට කිසිම ගැටලුවක් නැතුව ඔයාලගේ බතික් පිළිබඳ දැනුම වැඩි දියුණු කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ වගේ ගොඩක් විශේෂ කරුණු කාරණා ගොඩක් පිළිබඳව අපි බතික් පාඨමාලාව තුළ කතා කරනවා. ඉතින් පුංචි උදාහරණයක් විදිහට ගත්තොත් අපේ විෂය නිර්දේශයක් යටතේ තමයි මේ බතික් පාඨමාලාවේ පාඩම් පෙළ ගස්සලා තියෙන්නේ. ඉතින් පළවෙනියෙන්ම අපි පටන් ගන්නවා ඔය කට්ටියට බතික් වැඩපළක බිම් සැලැස්ම කොහොමද? එතකොට මේ බතික් වැඩපළක් තුල තියෙන්නට ඕනි උපකරණ කොහොමද සකස් කරගන්නේ? මෙන්න මේ පිළිබඳව අපි කතා කරනවා. ඊළඟට ජල පිරිපහදු ඒකකයක් කොහොමද නිවසේදීම ඉතාමත් පහසුවෙන් සකස් කරගන්නේ? ඔයාගේ බතික් ව්‍යාපාරයට පිළිබඳව මෙන්න මේ ගැන අපි කතා කරනවා. ඉන්පසු බතික් සඳහා භාවිතා කරන එක අමුද්‍රව්‍ය ගැන අපි නිවැරදි අවබෝධයක් ඔය කට්ටියට ලබා දෙනවා. මේ අමුද්‍රව්‍ය වලින් බතික් නිර්මාණයේදී සිද්ධ කරන කාර්ය කුමක්ද කියන එක පිළිබඳව ඔය කට්ටියට හඳුන්වා දීමක් සිද්ධ කරනවා. ඊට පස්සේ අපි ඉටි කිරීමේ පාඩමට යනවා. එතකොට අපි soft material සහ hard material සඳහා කොහොමද wax එක සකස් කරන්නේ කියන එක පිළිබඳව ඔය කට්ටියට කියලා දෙනවා. ඒත් එක්කම අමු රෙදි සකස් කිරීමේ ක්‍රමවේද, රෙදි පිළියම් කිරීමේ ක්‍රමවේද පිළිබඳවත් අපි මේ පාඨමාලාව තුළදී ඔය කට්ටියට කියලා දෙනවා. ඊට පස්සේ මේකෙදි ඉටි කිරීමේ උපකරණ සහ ඒ උපකරණ වල දෝෂ නිරාකරණය කරගන්න ආකාරය පිළිබඳව ඔය කට්ටියට දැනුමක් ලබා දීමක් සිදු කරනවා. ඊට පස්සේ අපි reactive පාඩම් පටන් ගන්නවා. මෙතනදී අපි reactive tie and die cotton රෙදි සඳහා ක්‍රමවේදයන් දෙකකුත් ඕනෑම රෙදි වර්ගයක් සඳහා ඒ කියන්නේ බතික් කිරීමට ගන්නා වූ ඕනෑම රෙදි වර්ගයක් සඳහා ගැලපෙන ක්‍රමවේදයන් දෙකක් පිළිබඳවත් අපි මෙතනදී සාකච්ඡා කරනවා සහ ප්‍රායෝගිකව ක්‍රියාකාරකම් වල යෙදෙනවා. ඉන්පසු අපි Java බතික්, reactive wax බතික් කියන දේවල් මේ විදිහටම කරගෙන යනවා. ඒ අමතරම silk බතික් අපි ඒ පාඩමත් කරගෙන යනවා. reactive cold die පිළිබඳවත්
මේ පාඩම් අතරතුර අපි කතා කරනවා. ඊළඟට අපි wet dye එකෙන් wet tie and dye එකක් කරන්න, wet dye භාවිතා කරමින් shibori නිර්මාණ සිද්ධ කරන්න. එතකොට wet dye භාවිතා කරමින් light dye ක්‍රමයට wax batik, ඒ වගේම dark dye ක්‍රමයට wax batik කරන ආකාර සහ hydro south තුන නිර්මාණයකින් කොහොමද අපි ඒ නිර්මාණය යථා තත්ත්වයට පත් කරගන්න ආකාරය පිළිබඳව අපි මේ පාඩම් මාලාවේදී කතා කරනවා. ඊළඟට අපි naphtol මගින් Java පාඩමක්, naphtol tie and dye, naphtol light wax, ඒ වගේම naphtol dark wax කියන රෙසිපීන් පිළිබඳව අපි කතා කරනවා. ඊළඟට හැමෝටම ගැටලුවක් වෙලා තියෙන වර්ණ සංයෝජනය කොහොමද සිද්ධ කරන්නේ, මේ වර්ණ සංයෝජන සිද්ධ කළ යුතු ආකාර කොහොමද කියන එක පිළිබඳව ඔය කට්ටියට සවිස්තරාත්මකව පාඩම් මාලාවේදී ගෙන එනවා. ඉන්පසු අපි ප්‍රායෝගිකව ඇඳුම් නිර්මාණ කිහිපයක් සිද්ධ කරනවා මේ පාඨමාලාව ඇතුළතදීම. ඒ වගේම মালටි කලර් නිර්මාණ සිද්ධ කරන ආකාරය, මේ විදිහේ හැම නිර්මාණයක්ම සිද්ධ කරන ආකාරය අපි මේ පාඨමාලාව තුළදී සිද්ධ කරනවා. ඉතින් ඒ වගේම හැම පාඩමක් අවසානයේදීම රියැක්ටිව් ඩයි පාඩමක් අවසානයේදීම සිසුන්ට සිද්ධ වෙනවා මේ පාඨමාලාවේ අවසානයේදී ඔවුන්ට තනියම ගවුන් රෙද්දක් හෝ ඇඳුමක් නිර්මාණය කිරීමට, ඒ වගේම wet dye පාඩම් මාලාව අවසානයේ ඔවුන් තනියම ඇඳුමක් හෝ කුමන හෝ නිර්මාණයක් සිද්ධ කළ යුතු වෙනවා. ඒ වගේම naphtol පාඩම් අවසානයේදීත් ඉගැන්වූ පාඩම් භාවිතා කරමින් ඔවුන් අවසානයේ Taman විසින් නිර්මාණයක් තනිවම සිදු කළ යුතු වෙනවා. මේ ආකාරයට සිසුන්ගේ කුසලතා උපනැංවන ආකාරයක් තමයි මේ පාඨමාලාව සකස් කරලා තියෙන්නේ. ඉතින් නවතම පාඨමාලාවක් අපි ආරම්භ කිරීමට දැන්ටමත් කටයුතු සූදානම් කරලා තියෙනවා. ඔය කට්ටිය දන්නවා අපේ 27 වන කණ්ඩායම, 25 වෙනි කණ්ඩායම සහ 26 වෙනි කණ්ඩායම දැනටමත් මේ පාඨමාලා පවත්වාගෙන යනවා. ඔවුන්ගේ 25 වෙනි කණ්ඩායම අවසන් වෙනවා ළඟදීම. ඉතින් අපි 27 වෙනි සහ 28 වෙනි කණ්ඩායම් බඳවා ගැනීම දැන් ආරම්භ කරලා තියෙනවා. ඉතින් ඔයත් බතික් ව්‍යාපාරය තුළින් ඉහළටම යන්න කැමති කෙනෙක් නම්, මේ බතික් ශිල්පීය ක්‍රම හැම එකක්ම ඉගෙන ගන්න කැමති කෙනෙක් නම් ඔයාලට පුළුවන් අපේ A9 Tech ඔන්ලයින් බතික් පාඨමාලාවත් එක්ක සම්බන්ධ වෙන්න. ඒ ඔන්ලයින් බතික් පාඨමාලාවේ ඔය කට්ටියව දකින වෙනස්ම අපූර්වම පැත්තකට ගෙන යන්න අපි ගුරු මණ්ඩලයේ සූදානමින් ඉන්නවා. ඉතින් ඒ නිසා හැකි ඉක්මනින් අපිත් එක්ක සම්බන්ධ වෙන්න කියලා ඔය කට්ටියට ආරාධනා කරනවා. ඉතින් අපේ පාඨමාලාව පිළිබඳ සිසුන් දැක්වූ අදහස් කිහිපයක් ඔය කට්ටියට බලන්නත් පුළුවන් මේ වීඩියෝ එක අවසානයේදී. ඒ වගේම අපේ බතික් පාඨමාලාව සඳහා සම්බන්ධ වෙන්නට ඔය කට්ටියට අවශ්‍ය කරන WhatsApp group එකට සම්බන්ධ වීමට අවශ්‍ය කරන link එක description එකෙන් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් එහෙනම් අලුත් මානයන් සොයා යන බතික් කලාවට පිවිසෙන්නට ඔය කට්ටියට ආරාධනා කරමින් මේ වීඩියෝ එක මම මෙතනින් අවසන් කරනවා. ඔබ සැමට තෙරුවන් සරණයි.